ප්‍රායෝගිකව කොහොමද මේ කියන ඉලක්ක අභියෝග ජයගෙන නව වසරක් ආරම්භ කරන්නේ? ඒ වසරේදීත් අපේ සැලසුම් අභියෝග ඉලක්ක සාර්ථක කරගන්න අපි කොහොමද ප්‍රායෝගික වෙන්නේ කියන කතාව තමයි අපි මේ කතා කරමින් ඉන්නේ. ඉතින් ඇත්තටම අර පුරුද්දක් නැතිකම හරි එහෙම නැත්නම් කරලා හුරුවක් නැතිකම ඔය කියන විදිහ පුරුද්ද ගැන කතා කරන්න අපිට පුළුවන්. එතකොට ඒක කොහොමද කරන්න කියන එකට ප්‍රායෝගික කතාවක් තමයි අපි හැමෝටම මේ වෙලාවේ ඕන. මොකද නව වසරක් ආරම්භ වෙන්න නියමිතයි. එතකොට සමහර වෙලාවට කෙනෙකුට ඒ අභියෝග ඉතිරි වෙලා තියෙනවා, ඒ ප්‍රශ්න ඉතිරි වෙලා තියෙනවා, ඒ ඉලක්ක ඉතිරි වෙලා තියෙනවා. ඒ ටිකත් අරගෙන නව වසරට යද්දී කොහොමද ටිකක් ඔලුවට බරක් වෙන්න පුළුවන්, පීඩාවක් වෙන්න පුළුවන්. දරාගෙන කොහොමද ඒ පීඩාවන් මැඩගෙන ඒ සාර්ථකත්වය ළඟා කරගන්නේ, සතුටින් නව වසරක් ආරම්භ කරන්නේ. අපි මෙතනින් එහාට කතා කරමු නායකත්ව පුහුණු උපදේශක සහ බාහිර කතිකාචාර්ය සචින්ද දුලංජන මහත්මයා සමගයි අද කතා බහ. අපි පැයේ පුවත් ප්‍රකාශයෙන් අනතුරුව සූදානම් සාකච්ඡාව ඉදිරි කොටසට යන්න. දිගටම අපි වහගෙන ඉන්න, ඔබේ ප්‍රශ්න යොමු කරන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. අපි අද දෙසැම්බර් මාසේ 23 වෙනිදා නත්තලට දින 2ක් තියේදී නව වසරකට දින 8ක් තියේදී අද කතා බහට වෙලාව වෙන් කළේ නව වසරේ අභියෝග ඉලක්ක ජය ගන්න අපි කොහොමද ප්‍රායෝගිකව මේ කාල සීමාව ගත කරන්නේ, අපි සැලසුම් කරන්න ඕන කොහොමද කියන කතාව නායකත්ව පුහුණු උපදේශක සහ බාහිර කතිකාචාර්ය සචින්ද දුලංජන මහත්මයා සමගයි කතා කරමින් ඉන්නේ. ඔබට පුළුවන් ඔබේ අදහස් ප්‍රශ්නත් අපිට කියන්න 01172626 01172626 මැදිරියට කතා කරන්න ඔබට අවස්ථාව තියෙනවා. හොඳයි. සචින්ද දුලංජන මහත්මයා දැන් මෙහෙමයි කතාව. ඒ කියන්නේ දැන් ගොඩාක් අය සැලසුම් හදා ගන්නවා නව වසරක් ආරම්භයට කලින් ලොකු සැලසුම්. ඒ කියන්නේ සමහර විට කෙනෙක්ගේ සැලසුම් ලයිස්තුව ගත්තාම මම මේ වසරේදී මේ ටික කරනවා කියලා ටිකක් දීර්ඝ වෙන්න පුළුවන්. ඒව ටිකක් ඈත වෙන්නත් පුළුවන්. හැබැයි එහෙම සැලසුම් හදාගන්න එක හොඳ නෑ කියන එක නෙවෙයි මේ කියන්නේ. අර අපේ කතාවේ මුල් කොටසදී ඔබතුමා කියනවානේ අපිට මේ සැලසුම් හදාගත්තට පස්සේ පෙබරවාරි මාර්තු වගේ වෙනකොට ගොඩක් අයට තමන් හදාගන්න සැලසුම් අමතක වෙලා යනවා කියලා. ඒ නිසා මේ අපිට කරගන්න පුළුවන් කොටසකුත් කියලා අපේ පොඩි සීමාවක් තියෙන්නත් ඕනේ. නැත්නම් සමහර අය තව වසර ගණනාවකින් කරගන්න පුළුවන් දේවලුත් මේ වසරේදී කරගන්න පුළුවන් කියලා ඒ වෙනුවෙන් වෙහෙසනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් කරගන්න පුළුවන් වෙන ඉලක්කත් අතහැරලා යන්න පුළුවන් ජීවිතේදී ලබන වසරේදී අපිට කරගන්න තියෙන. ඉතින් ඒ නිසා කොහොමද අපි ප්‍රායෝගිකව අපේ සැලසුම් ටික හදාගන්න ඕනේ අපිට අනුව? ඔව්, ඔබ නිවැරදිව සඳහන් කර විදිහට අර මම කලිනුත් සඳහන් කරා මේ ගොඩ දෙනෙක්ට ඔක පෙබරවාරි මාර්තු වගේ වෙද්දී ඔය තමන් මේ වෙලාවේ හදාගන්න සැලසුම් ටික එහෙම නැත්නම් ඉලක්ක ටික ගැන යම්කිසි ආකාරයක ප්‍රශ්න ගැටලු වෙනවා. ඒව ඉබේම අමතක වෙලා යන ප්‍රවණතාවයක් තියෙනවා. වෙන උදාහරණ ඕනේ නැහැ. ඔබ බලන්න ඔබේ පහුගිය අවුරුද්ද මේ අවුරුද්ද පටන් ගනිද්දී ඔබ කොයි වගේ දේවල් පටන් ගත්තද කියලා හැමදේම ඔබට කරගන්න පුළුවන් වුණාද නැද්ද කියන එක සම්බන්ධයෙන් ඔබට යම්කිසි ආකාරයක ස්වයං සක්සේරුවක් කරන්නට පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මේ ඉලක්ක වලට යන්න නොහැකි වෙන්නේ, අලුත් අවුරුදු මුලදී හදාගෙන ඉලක්ක වලට යන්න බැරි වෙන්න එක හේතුවක් තමයි ගොඩක් අය ඉලක්ක හදාගන්න ටිකක් අපි කියනවා too ambitious. එහෙම නැත්නම් ගොඩක් මේ යථාර්ථවාදී නොවන නිකන් කරගන්නත් බැරි මට්ටමේ ඉලක්ක සමහරක් වෙලාවට තියාගන්නවා. ඒවා සමහර වෙලාවට මම ඔබට කියන්නම් කොහොමද ඉලක්ක හදාගනිද්දී යම් කාරණා ඔබට සලකා බලන්න පුළුවන්. හැබැයි මේ ඔබ වර්ධවා වටහා ගත නැති නැහැ. ඔබ කලින් සඳහන් කරත් වගේ මේ කියන්නේ ඔබේ ඔය මේ අපි සුව පහසු සීමාවෙම එහෙම නැත්නම් කම්ෆර්ට් zone එකේ ඉන්න කියලා නෙවෙයි. ඔබ අනිවාර්යෙන් අභියෝග ගන්න ඕන. අපි ජීවිතේ අභියෝග ගන්නකොට තමයි අපි දියුණුවෙන් දියුණුවටපත් වෙන්නේ. අපි සුව පහසු සීමාව මේ ප්‍රසාරණය කරගන්නේ. හැබැයි මේ කියන්නේ ඒ කල යුත්තේ යම්කිසි ආකාරයක අපි කියනවා අර රියලිස්ටික් විදියට යථාර්ථවාදී විදියට තමයි මේක කරන්නට සිද්ධ වෙන්නේ. ඒක අනිවාර්යෙන් ප්‍රායෝගික විදියට තමයි අපිට මේක ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕක කරද්දී මම ඔබට යෝජනා කරන්නට කැමතියි මෙන්න මෙහෙම දේවල් කීපයක්. සාමාන්‍යයෙන් ඔබ ඉලක්ක සකසා ගනිද්දී ඔබට තිබෙනවා නම් ඒ ඉලක්ක ලියන පුරුද්දක්. මේක ඉතාමත් හොඳ පුරුද්දක්. මොකද ගොඩ දෙනෙක් ඉලක්ක තියාගන්නේ අපි හිතේ තියාගන්නවා මේ අවුරුදු මේ ටික කරනවා කියලා. හැබැයි ඔබට පුළුවන් නම් ඔබේ ඔය හිතේ තියෙන ඉලක්ක ටික කොලයක ලියන්න. ඒක ඉතාමත් වැදගත්. සහ ඒ ලියනා විතරක් නෙවෙයි යම්කිසි ඔබට නිතර පෙනෙන තැනක ඔබේ කාමරේ වෙන්න පුළුවන්. ඔබට නිතර පෙනෙන තැනක ප්‍රදර්ශන වෙන විදියට තියන්න. ඒකත් යම්කිසි ආකාරයක මානසික පෙළඹුමක් වෙයි. මෙන්න මේ ආකාරයේ ඉලක්ක ටිකක් මට මේ අවුරුද්දේ ජය ගන්න තියෙනවා කියන එක ගැන ඔබට යම්කිසි පෙළඹුමක් සහ ඔබට සම්පූර්ණ උත්තේජනයක් එකෙන් ලැබේවි. හැබැයි
මම ඔබට යෝජනා කරනවා මේ ඉලක්ක ලියන්න. හැබැයි මේ ඉලක්ක තෝරා ගැනීමේදී මෙන්න මේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න කියලා. ගොඩක් වෙලාවට අපි ඉලක්ක කියපු ගමන්ම අලුත් අවුරුද්දේ අපි හිතන්නේ ඒක ඔබේ අධ්‍යාපනය සම්බන්ධයෙන් ඉලක්කයක් වෙන්න පුළුවන්, රැකියාවේ සම්බන්ධයෙන් ඉලක්කයක් වෙන්න පුළුවන්, ආර්ථික තත්ත්වය සම්බන්ධයෙන් ඉලක්කයක් වෙන්න පුළුවන්, යම්කිසි මිලදී ගැනීමක් ඔබ ගන්න බලාපොරොත්තු වෙන දෙයක් ගැන ඉලක්කයක් වෙන්න පුළුවන්. හැබැයි මේ ඉලක්ක කියන දේවල් ඔබේ දියුණුව කියන දේ මෙතනට සීමා කළ යුතු නැහැ කියන එක තමයි මගේ පෞද්ගලික යෝජනාව. ඔබ ඉලක්ක සකසා ගැනීමේදී ඔබේ අනෙකුත් ඔබේ සමස්ත සුවතාවයට බලපාන දේවලුත් මේ ඉලක්ක ඇතුළට එකතු වෙන්නට ඕන. ඒ කියන්නේ මොන වගේ දේවල්ද? ඒ කියන්නේ ඔබේ සමහර විට මානසික සුවතාවයට හේතු වෙන දේවල්. ඔබේ කායික සුවතාවය කොහොමද ඔබේ කායික සුවතාවය ඒ සම්බන්ධ ඉලක්ක. ඒ වගේම තමයි ඔබට පුළුවන් නම් අලුත් ස්කිල් එකක් අලුත් කුසලතාවයක් එහෙම නැත්නම් විනෝදාංශයක් පටන් ගන්න. ඔබ සතුටු වෙන ආකාරය. ඒ වගේ දේවලුත් මේ ඉලක්ක ලයිස්තුවට එකතු කරන එක යම්සි ආකාරයක වැදගත්කමක් තියෙනවා. මොකද නැත්නම් අපි ගොඩක් වෙලාවට හරිම අපි කියනවා ටෙක්නිකල් තාක්ෂණික විදියට ආර්ථික ඉලක්ක, අධ්‍යාපන ඉලක්ක මේවා විතරයි ඉලක්ක ලයිස්තුවට එකතු කරන්නේ. හැබැයි මිනිස්සෙක් විදියට මේ සමස්ත සුවතාවයම අපිට වැදගත්. මොකද අපි යන්න නොවන හින්දා. ඉතින් ඕක පළවෙනි කාරණාව. ඉතින් ඔබට මේ කරන පළවෙනි යෝජනාව තමයි ඔබේ ඉලක්ක සකසා ගැනීමේදී මෙන්න මේ දේවලුත් ඔබ ඇතුළත් කරගන්න. ඒක සමහරවිට විනෝදචාරිකාවක් යන එක වෙන්න පුළුවන්. ඒක සමහරවිට ඔබේ පවුලේ අයත් එක්ක ඒකට තව වැඩිපුර වෙලාව ගත කරන්න පුළුවන්. මේවා නිශ්චිතව ඇතුළත් කරගන්න පුළුවන් නම් ඔබේ මේ ඉලක්ක ලයිස්තුවට ඒක වැදගත්.